අද වීඩියෝ එකෙන් කතා කරන්නේ ඔයාලා බැරි වෙලාවත් අපි හිතමු රෙකෝඩින් එකක් කරනවා. ඉතින් ඔයාලට මේක එඩිට් එකේදී ස්ලෝ මෝෂන් කරන්න අවශ්‍ය වෙනවා. හැබැයි ඔයාලා රෙකෝඩ් කරලා තියෙන්නේ 60 fps හෝ ඊට වැඩි fps එකකින් නෙවෙයි. ඔයාලා රෙකෝඩ් කරලා තියෙන්නේ 25 24 වගේ fps එකකින්. ඔයාලා වීඩියෝ එඩිටර් කෙනෙක් විදිහට දන්නවනේ අනිවාර්යෙන්ම 25 fps ක්ලිප් එකක් ස්ලෝ කරොත් අනිවාර්යෙන්ම මේක ලැග් වෙන ගතියක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් Adobe Premiere වල තියෙන එක ෆීචර් එකක් එක ක්ලික් එකකින් ඔයාලට හැකියාව තියෙනවා 25-24 වගේ FPS එකකින් ඔයා ෂූට් කරපු වීඩියෝ ක්ලිප් එකක් කිසිම ප්‍රශ්නයක් නැතුව ස්ලෝ මෝෂන් කරගන්න. මෙතනදී ඔයාලට පුළුවන් 150ක් වුණත් මේ ක්ලිප් එක ස්ලෝ මෝෂන් කරගන්න. ඉතින් අපි බලමු කොහොමද මේ වැඩේ කරගන්නේ කියලා. You are watching CREATIVEARTLK. ඔයාලත් ස්පෝර්ට්ස් වලට කැමතිද? ඒ වගේම ඔයාලට හැකියාව තියෙනවද යම්කිසි ස්පෝර්ට් එකක දිනන ටීම් එක ගෙස් කරන්න? ඉතින් ඔයාලට මේ විදිහේ හැකියාවක් තියෙනවා නම් ඔන්න ඔයාලා ළඟ තියෙන මුදල් ඩබල් කරගන්න chance එක තියෙනවා. ඉන්දියාවේ ලොකුම බෙටින් සයිට් එකක් වන Mostbet දැන් ඔයාලට ලංකාවෙත් බලා ගන්න පුළුවන්. මේකෙන් ඔයාලට හැකියාව තියෙනවා ක්‍රිකට්, ටේබල් ටෙනිස්, ෆුට්බෝල්, වොලිබෝල්, කබඩි වගේ ඔයා කැමතිම ගේම් සිලෙක්ට් කරගෙන ඒ ගේම්ස් වල දිනන ටීම් එක ගෙස් කරලා ඔයා ළඟ තියෙන මුදල් ඩබල් කරගන්න. ඔයාලා මේකට ඩිපොසිට් එකක් කරනවා නම් iPay, සම්පත් විශ්ව වගේ පිළිගත් platforms හරහා ඩිපොසිට් එකක් කරගන්න පුළුවන්. ඔයාලා වින් කරන සල්ලි මේ platforms හරහා නැවත ඔයාලට අරගන්නත් පුළුවන්. ඒ වගේම මෙන්න මේ උඩ section එකේ ඇපී වෙන code එක use කරලා ඔයාලට හැකියාව තියෙනවා ඔයාලගේ පළවෙනි ඩිපොසිට් එක ඩබල් කරගන්න. මේ සම්බන්ධව මොකක් හරි දැනගන්න මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් Mostbet සතියේ දවස් 7ෙම ඒ වගේම පැය 24ම customer support එක හරහා ඔයාලට support එක අරගන්නත් පුළුවන්. හරි මම මේ විදිහට Adobe Premiere software එකට ඇවිල්ලා තියෙනවා. ඒ වගේම තමයි මම project panel එකට clips දෙකකුත් මේ විදිහට import කරගෙන තියෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති මගේ clips දෙකේම FPS එක තියෙන්නේ 25 fps කියලා. ඒ කියන්නේ මේක කිසිසේත්ම slow motion කරන්න බෑ. slow motion කරොත් අනිවාර්යෙන්ම ඒක lag වෙන feel එකක් අපිට දැනෙනවා. හරි මම මේ විදිහට එක clip එකක් මගේ timeline එකට drag and drop කරනවා. මෙන්න මේ විදිහට clip එක තියෙනවා. මේක මම normal play කරලා පෙන්නන්නම්. මේක කිසිම lag එකක්වත් කිසිම issue එකක් නැහැ. ඔයාලට පේනවා ඇති මේ තියෙන මගේ normal clip එක. හරි මට ඕන මේක slow down කරගන්න. මම කරන්නේ මේ clip එක highlight කරලා keyboard එකේ control R press කරනවා. ඊට පස්සේ ඔයාලට මේ විදිහට clip speed and duration window එක එනවා. ඊට පස්සේ මෙතන amount එක 100 තියෙන මම ඒක 50කට type කරගන්නවා. ඒ කියන්නේ වීඩියෝ එක 150කින් මම slow කරගන්නවා කියන එක. ඊට පස්සේ මම මේ window එක okay කරනවා. දැන් බලමු මේකේ result එක මොන වගේද කියලා. ඔයාලට පේනවා ඇති දැන් අපිට එන රිසල්ට් එක ටිකක් කැඩි කැඩි යන ලොක් එකක් තියෙන්නේ. ඉතින් මේක සරලවමට නැති කරන්න තියෙන්නේ නැවතත් ක්ලිප් එක සිලෙක්ට් කරලා control R press කරන්න. ඊට පස්සේ අපි already 150 speed එක දාලා තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට මෙතන පහත බලා ගන්න පුළුවන් time interpolation කියලා. මේ drop down එක select කරන්න. ඊට පස්සේ මෙතන optical flow කියලා එකක් තියෙනවා. මේක select කරන්න. select කළා මම මේ window එක okay කරනවා. ඒ window එක okay කරාට පස්සේ ඔයාලට පේනවා ඇති අපේ clip එක තියෙන සම්පූර්ණ section එක red color වෙලා තියෙනවා. ඉතින් අපිට ඕන මේක pre-render එකක් දාගන්න. ඒකට මම කරන්නේ මගේ playhead එක clip එකේ මුලටම ගෙනියනවා. ඊට පස්සේ keyboard එකේ I press කරනවා. ඊට පස්සේ clip එකේ අවසානයේට ගිහිල්ලා O press කරනවා. ඊට පස්සේ මම කරන්නේ යනවා sequence වලට ගිහිල්ලා render into out කියන option එක press කරනවා. හරි දැන් බලමු අපි play කරලා. ඔයාලට පේනවා ඇති අපේ clip එක slow down වෙලා තියෙනවා ගොඩක් smoothly. මේ වම් අත පැත්තෙන් දැන් ඔයාලට පේන්නේ මගේ original video එක slow motion කරාම මොන වගේ look එකක් එනවද. ඒ වගේම දකුණු පැත්තේ තියෙන්නේ මම optical flow කියන preset එක apply කරලා video එක slow motion කරාට පස්සේ එන result එක. හරි අපි තව result එකක් බලමු. මගේ දෙවනි clip එක මම මේ විදිහට import කරගන්නවා timeline එකට. හරි මේ තියෙන මගේ clip එක. මේක already slow motion clip එකක්. නමුත් මට ඕන මේක තව ටිකක් slow කරගන්න. ඉතින් මොන වගේ result එකක් එයිද? අපි බලමු මුලින්ම මේක slow කරලා. මම කරන්නේ clip එක highlight කරනවා. ඊට පස්සේ keyboard එකේ control R press කරනවා. ඊට පස්සේ මම speed එක දානවා 50කට. ඊට පස්සේ මේ window එක okay කරනවා. දැන් බලමු අපි result එක මොන වගේද කියලා. ඔයාලට පේනවා ඇති වීඩියෝ එක ගොඩක් ලැග් වෙවි යන ගතියක් තියෙනවා. මම දැකලා තියෙනවා සමහර අය වීඩියෝ ස්ලෝ මෝෂන් කරලා තියෙනවා. මේ විදිහට ලැග් වෙවි යන්නේ මම දන්නේ යාලට නෝටිස් වෙලා නැද්ද නැත්නම් මේක ෆික්ස් කරගන්න දන්නේ නැති කමද කියලා. හරි මම නැවතත් මේ ස්ලෝ මෝෂන් කරපු ක්ලිප් එක මේ විදිහට highlight කරලා control R press කරනවා. අපි දැනටමත් 150කින් මේක slow down කරගෙන තියෙන්නේ. ඊට පස්සේ මම කරන්නේ මෙතන time interpolation එකේ optical flow එක දාලා මේ window එක okay කරනවා. ඊට පස්සේ ඔයාලට නැවතත් පේනවා ඇති මෙතන red color වුණා. ඒක අනිවාර්යෙන්ම pre-render කරන්න. pre-render කරේ නැත්නම් අපිට හරියට result එක බලා ගන්න වෙන්නේ නැහැ. මම clip එකේ මුලට ඇවිල්ලා I press කරනවා මේ විදිහට. අවසානයේට ගිහිල්ලා O press කරලා ඊට පස්සේ මම sequence render into out. හරි දැන් බලමු අපි මේක play කරලා.
ඔයාලට පේනවා ඇති දැන් සුපර් ස්ලෝ මෝෂන් වෙලා තියෙනවා ගොඩක් ලස්සනට. ඒ වගේම අනිවාර්යෙන්ම මතක් කරනවා ඔයාලා ස්ලෝ මෝෂන් කරන්න බලාපොරොත්තු වෙනවනම් 60 fps අනිවාර්යෙන්ම දාන්න. 60 fps හෝ ඊට වඩා උඩින් තියෙන fps එකක් දාලා ෂූට් කරන්න. එහෙම නැතුව 25 වගේ fps එකක් දැම්මොත් ඔයාලට ස්ලෝ මෝෂන් කරද්දි ලැග් වෙන එකක් බලා ගන්න පුළුවන්. ඉතින් කිසි ප්‍රශ්නයක් නැහැ. එහෙම අමතක වුණත් ඔයාලට දැන් හැකියාව තියෙනවා Adobe Premiere එකෙන් මේක ෆික්ස් කරගන්න. අද වීඩියෝ එක සම්බන්ධව ඔයාලගේ අදහසත් අනිවාර්යෙන්ම කමෙන්ට් කරන්න කියලා හැමෝටම මතක් කරනවා. ඉතින් ආයෙත් අලුත් ටියුටෝරියල් එකක් අරන් මේ බලාපොරොත්තුව ඇතුව මම sign out වෙනවා. මම ස්ටීෆන් ෆර්නැන්ඩස්. ඔයාලා හැමදෙනෙක්ටම සුබ දවසක්. So he's been looking for somebody who could save him instead of searching inside for what they gave him. A strong will, strong mind causes mayhem. We could change the world, change times, rearrange them. Staying on pace, running the race. Life is a chase, I don't want a place, I wanna be first. Work till it hurts, dehydrated thirst till I'm in a hearse.